ක්ෂේත්‍ර සහායක කෘෂිකර්ම පුහුණු පාඨමාලාව NVQ 4. ඌව පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව යටතේ පවතින බිබිල දිස්ත්‍රික් කෘෂිකර්ම පුහුණු මධ්‍යස්ථානයේදී පවත්වනු ලැබේ. 2025 වසරේ දෙවන කණ්ඩායම සඳහා අයදුම්පත් 2025 ඔක්තෝබර් මස 15 වෙනි දිනට පෙර ඌව පළාත් කෘෂිකර්ම අධ්‍යක්ෂ, ඌව පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව, රත්වත්ත මාවත, බදුල්ල යන ලිපිනයට අයදුම්පත් යොමු කළ යුතුය. මෙම පුහුණු පාඨමාලාව සිංහල මාධ්‍යයෙන් පවත්වනු ලබන එක් වසරක පූර්ණ කාලීන පුහුණු පාඨමාලාවක් වන අතර මාස 6ක න්‍යායාත්මක පුහුණුවක් සහ මාස 6ක ඌව පළාත තුළ කර්මාන්තගත ප්‍රායෝගික පුහුණුවකින් සමන්විත වේ. මෙම පාඨමාලාව සාර්ථකව සම්පූර්ණ කරන පුහුණුලාභීන්ට පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ සහතිකයක් හා තෘතීයික හා වෘත්තීය අධ්‍යාපන කොමිසන් සභාව විසින් පිරිනමනු ලබන NVQ Level 4 සහතික පත්‍රය ප්‍රදානය කරනු ලැබේ. කෘෂිකර්මාන්තය ව්‍යාපාරයක් වශයෙන් කිරීමට හෝ ස්වයං රැකියාවක නියැලීමට අදහස් කරන අය සඳහා මෙම පුහුණු පාඨමාලාව ඉලක්ක කර ඇත. ජාතික වෘත්තීය නිපුණතා 5 මට්ටමේ අදාළ පාඨමාලාවක සිට ඉදිරියට ඉගෙනීම සඳහා මෙම ජාතික වෘත්තීය නිපුණතා මට්ටම 4 මූලික සුදුසුකමක් වනු ඇත. පාඨමාලාව සඳහා සහභාගි වන එක් එක් අභ්‍යාසලාභියාට රුපියල් 500ක දිරි දීමනාවක් ගෙවනු ලැබේ. පාඨමාලාවේ අන්තර්ගතය: කෘෂිකර්මයේ මූලික සිද්ධාන්ත, වී හා අනෙකුත් ධාන්‍ය වර්ග ස්ථාපිත කිරීම හා නඩත්තු කිරීම, වෙනත් ක්ෂේත්‍ර භෝග ස්ථාපිත කිරීම හා නඩත්තු කිරීම, උද්‍යාන භෝග ස්ථාපිත කිරීම හා නඩත්තු කිරීම, අස්වනු නෙළීම හා ප්‍රාථමික සැකසුම්, ගොවිපළ යන්ත්‍ර උපකරණ හා මෙවලම් නඩත්තුව, කෘෂි ව්‍යාප්ති වැඩසටහන් ක්‍රියාත්මක කිරීම, ආයතනික සන්නිවේදන කුසලතා, භාෂා සාක්ෂරතාවය හා සංඛ්‍යාත්මක දැනුම, කණ්ඩායම් ක්‍රියාකාරකම්, වෘත්තීය සෞඛ්‍ය හා ආරක්ෂක ක්‍රියාපටිපාටි හා භාවිතයන්. පාඨමාලාව සඳහා වැඩිදුර තොරතුරු 2025 10 වෙනි මස 3 වැනි දින ගැසට් පත්‍රයෙන් හෝ ඌව පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ අංක 055 22 22 318 හෝ බිබිල දිස්ත්‍රික් කෘෂිකර්ම පුහුණු මධ්‍යස්ථානයේ අංක 055 22 65 423 යන දුරකථන අංකවලින් ලබාගත හැක.